ඉතින් ජනගේ ගායනා කිරීමේ තරගයේ විනිශ්චය ලබා දුන් අපේ ආදරණීය ආචාර්ය මණ්ඩලය මෙහි වාර්තා කරන්න ඔබේ අපක්ෂපාතී විනිශ්චය තුළින් ඇඳීමා සිනාසීමේ තරගය අපි නිරීක්ෂණය කිරීමට වගකීම් භාර දෙන්නටයි සූදානම්. ජන ගී ගායනා කිරීමේ තරගයේ ජයග්‍රාහකයා තුන්වන ස්ථානය හිමි කරගත්, දෙක ස්ථානය හිමි කරගත්, එක ස්ථානය හිමි කරගත් හිමිකරුවනි එන්න. අපේ මිනංගොඩ කොමසාරි කොට්ටාස භාර සහාය දිසා කොමසාරිතුමිය, විද්‍යාලයේ ගරු විද්‍යාපතිතුමිය මේ පරිසරයේ රැඳී සිටිනවා. ඒ සඳහා ත්‍යාග පිරිනැමීම සඳහා ඉතාමත්ම ගෞරවයෙන් විද්‍යාලයේ ගරු විද්‍යාපතිතුමියට මා ආරාධනය කර සිටිනවා. එන්න ජනගී ගායනා කිරීමේ තුන්වන ස්ථානය උදාරි ආකර්ෂා. ජනගී ගායනා කිරීම සඳහා සිඟිති පෝතක මානවක බාලදක්ෂ පොදුවේ හැමෝටම විවෘත අවස්ථාවක් දෙන්න තුන්වන ස්ථානය හිමි කරගත්තේ උදාරි ආකර්ෂා. බාලදක්ෂ ව්‍යාපාරික පණදුරු නලිනිකා ආචාර්යතුමිය මෙහි රැඳී සිටිනවා. එතුමිය රැඳී සිටින මොහොතේදී ගරු විද්‍යාපතිනිය සහාය කොමසාරිස්තුමියගේ වාසනාවන්ත ප්‍රදානයක් කිරීමටයි සූදානම්. තුන ස්ථානයේ උදාරි ආකර්ෂා ජනගී ගායනා කිරීමේ තරගයේ තුන්වෙනි ස්ථානය. ඇහෙන මානයක ඉන්නවා නම් එන්න. හිමිරු. රාජ සම්පත් කරන්න වෙනවා අපිට කාඩිය. තුන්වෙනි ස්ථානයේ ජනගී ගායනා කිරීමේ තරගයේ උදාරි ආකර්ෂා. ඔව් එතන ඉන්නවා. අපිට පවතින තත්ත්වය නිවේදිකාතුමිය වාර්තා කරන්න ආසයි දැනගන්න. මොකද ඔය පැත්තේ පොර කන්න. ඒක වැඩ ඇති නේද? අහුලන් බලන්න. ඔහම අහුලන් තියාගෙන ඉන්න. ඔහම තියාගෙන ඉන්න, ඔහම තියාගෙන ඉන්න. හොඳයි. අර වැඩි කඩන වැඩි අහුලන අය එච්චර හොඳ නැති වුණාට මේ වෙලාවේ නම් වැඩියෙන්ම කොපි අහුලපු අය තමයි අපිට නිල වාර්තා ලැබුවේ. අපි සූදානම් එන්න ජනගී ගායනා කිරීමේ තරගයේ තුන්වෙනි ස්ථානය හිමි කරගත්ත උදාරි ආකර්ෂා. එන්න ඔබට හිමි ත්‍යාග උපුටා ගන්න. උදාරි පොල්මට යන්න පුතේ. එයාගේ 23යි. ඒ වගේම අද දිනයට නියමිත තරග කිහිපයක විස්තරයි ගණන් කරාද? සඳහන් කරන්නේ. ගණන් කරාද? සැඟවුණොත් අපි ඉන්නවා ගස් ලැබු ගෙඩිය ඇට කීයද? එන්න අපේ සංවිධායක මණ්ඩලයට ඔබ කියන්න. ඉදිකටුවට නූල ගැනීම බාලදක්ෂයින් සඳහා විවෘතයි. ඒ සඳහා බාලදක්ෂයින් සහ මානවක මානිකාවන් සම්බන්ධ වන්න. ඇඳීම සිනාසීම සඳහා මා කරන ඇති විනිශ්චය මණ්ඩලයට සහාය දක්වන්න සූදානම් නෑ නේ, මෙහෙම කරලා අරගෙන බලන්න ඉන්න තරගය අවුරුදු කුමරිය. විවිධ තරගය. අන්න එකක් වැටුණා, අන්න එකක් වැටුණා. අන්න වැටෙන එක. අවුරුදු කුමරිය ටීචර්ලා ගණන් කරන්නේ අපි නෙවෙයි. ගෝල තරගය ටෙක්නා මහත්මිය සම්බන්ධීකරණය කරන්න. කිරිකැවිල ටෙක්නා මහත්මිය සම්බන්ධීකරණය කරන්න. එසේම ඔව් අපේ ගරු විද්‍යාපතිතුමියගේ වාසනාව සුරත හොඳ හිත ප්‍රකාශ කරන.